Hi everyone. ගොඩක් දෙනෙකුට ප්‍රශ්නයක් වෙලා තියෙනවා tenses කියන පාඩම. ඉතින් මම හිතුවා නැවතත් මේ පාඩම් ඉතා සරල ආකාරයෙන් ඔයාලට කියලා දෙන්න. ඉතින් මේ පාඩම් මාලාව ඉංග්‍රීසි භාෂාවේ මුල ඉඳන් ඉගෙන ගන්න සියලු දෙනාටම ඉතාමත්ම වැදගත් වෙනවා. අද දවසේදී අපි ඒකේ පළවෙනි පියවර විදිහට සරල වාක්‍යයක් කාල තුනෙන්ම කොහොමද කියන්නේ කියලායි මේ පාඩමෙන් සාකච්ඡා කරන්නේ. ඉතින් ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරලම වැඩේ පටන් ගමු නේද? I come මම එනවා. I came මම ආවා. I will come මම එන්නම්. එහෙම නැත්නම් අපි කියනවා මම ඒවි. We go අපි යනවා. We went අපි ගියා. We will go අපි යාවි අපි යන්නම්. ක්‍රියාපදයක අනාගත කාලයේ නිර්මාණය කර ගැනීම සඳහා අපි will කියන උපකාරක ක්‍රියාව යොදා ගන්නවා එහි base form එකත් එක්ක. මෙන්න මේ නියතය හොඳින් මතක තියාගෙන ඉන්න ඕනේ. will යෙදුනොත් ඉන් පස්සේ යෙදෙන්නේ ක්‍රියාවේ base form එක. You eat ඔයා කනවා. You ate ඔයා කෑවා. You will eat ඔයා කාවි. එහෙමනම් මතකනේ will වලින් අනතුරුව යෙදෙන්නේ ක්‍රියාවේ base form එක. They help ඒගොල්ලෝ උදව් කරනවා. They helped ඒගොල්ලෝ උදව් කළා. They will help ඒගොල්ලෝ උදව් කරાવી. අපි දැන් බලමු he she it වැනි කතෘ පද සමග මේ ක්‍රියාපද කොහොමද යෙදෙන්නේ කියලා. he අන්න එතකොට අපිට ක්‍රියාපදය ඒක වචන කරන්න සිද්ධ වෙනවා. හොඳට මතක තියාගෙන ඉන්න ඕනේ අපිට ක්‍රියාපදයක් මුලින්ම මුණ ගැහෙන්නේ බහුවචනයෙන්. ඒකට s වැනි යමක් එකතු කිරීමෙන් සුදුසු විදියට ගැලපෙන විදියට. අන්න ක්‍රියාපදය ඒක වචනයට හැරවෙනවා. ක්‍රියාපදයක් ඒක වචනයට හැරවෙන ක්‍රම තුනයි තියෙන්නේ. ඒ වගේම මම මීට කලිනුත් මේවා කියලා දීලා තියෙනවා. නමුත් අවශ්‍ය නම් නැවතත් ඕගොල්ලන්ට කියලා දෙන්නම්. අවශ්‍ය නම් කවුරු හරි කියනවා නම් comment section එකේ දාන්න. මම ඒ පාඩමත් ඉදිරියට කරන්නම්. He ate ඔහු කෑවා. He will eat ඔහු කාවි. දැන් බලන්න he eats ඔහු කනවා. නමුත් බලන්නකෝ අනාගත කාලයේදී මොකද වෙලා තියෙන්නේ? he will eat වෙලා තියෙන්නේ. මොකද eats යොදන්න බෑ. හේතුව මම මුලින්ම පාඩම පටන් ගන්නකොටම කිව්වා will සමග ක්‍රියාවේ මුල් ස්වරූපයයි සෑම විටම යෙදිය යුත්තේ. අන්න ඒ හේතුව නිසා he will eat කියලායි ඔයා කියන්න ඕනේ ඔහු කාවි කියන අර්ථය ගෙන දීම සඳහා. She cooks ඇය උයනවා. She cooked ඇය ඉව්වා. එහෙමනම් ඇය උයාවි කියලා කියන්නේ කොහොමද? She will cook කියලා. එතනදී නැවතත් cooks කියලා ගන්නෙ නැත්තේ will කියන උපකාරක ක්‍රියාව මුලින් යෙදිලා තියෙන නිසා. මේක ඉංග්‍රීසි භාෂාවේ නියතයක්. It bites ඌ හපනවා. It bit ඌ හැපුවා. ඌ හපාවි කියලා කියන්නේ it will bite. මෙතනත් bites කියලා අපි යොදාගන්නේ නැහැ. හේතුව will කියන උපකාරක ක්‍රියාවෙන් අනතුරු අපි යොදන්න ඕනේ ක්‍රියාවේ මුල් ස්වරූපය බැවින්. Tommy likes Tommy කැමති. Tommy liked Tommy කැමති වුණා. Tommy will like Tommy කැමති වේවි. I have මට ඉන්නවා මට තියෙනවා. මට ඉන්නවා මට තියෙනවා වැනි අර්ථ ගෙන දීම සඳහා අපි I සමග have භාවිතා කරනවා. I had මට හිටියා මට තිබුණා. එහෙමනම් අනාගත කාලයේ කොහොමද හදාගන්නේ? ක්‍රියාවේ ප්‍රകൃතියට එහෙම නැත්නම් මුල් ස්වරූපයට will එකතු කරනවා. I will have මට ඉඳීවි මට තිබේවි. මේ විදිහට තමයි we you they සමගත් මේ ක්‍රියාපදයේ යෙදෙන්නේ. අපි බලමු we have අපිට ඉන්නවා අපිට තියෙනවා. We had අපිට හිටියා අපිට තිබුණා. We will have අපිට ඉඳීවි අපිට තිබේවි. නමුත් he she it වැනි කතෘ පද සමග අපි යොදාගන්නේ has කියන ඒක වචන ක්‍රියාපදය. He has ඔහුට ඉන්නවා ඔහුට තියෙනවා. අතීත කාලයේදී නම් සියලු දෙනාටම එකයි. He had ඔහුට හිටියා ඔහුට තිබුණා. ඒ වගේමයි අනාගත කාලයේදීත් සියලුම කතෘ පද සමග යොදන්නේ will have. ඇයි ඒකට හේතුව? මම මුලින්ම කිව්වා will යොදාගත්තට පස්සේ අපිට යොදන්න වෙන්නේ ක්‍රියාපදේ base form එක.
එහෙම නැත්නම් verb stem එක ක්‍රියා ධාතුවයි යොදා ගන්න ඕනේ. ඒ අනුව will has යොදන්න බෑ. මේ වෙලාවේ යොදන්න ඕනේ will have. She has ඇයට ඉන්නවා, ඇයට තියෙනවා. She had ඇයට හිටියා, ඇයට තිබුණා. ඇයට තියේවි, ඇයට ඉඳීවි. මේ අදහස කොහොමද කියන්නේ? She will have කියලා. කිසිම දවසක will has කියලා යෙදෙන්නේ නැහැ. ඔයා ඒකට හේතුව දන්නවා. will වැනි උපකාරක ක්‍රියාපදයක් යෙදුන සෑම මොහොතකම ක්‍රියාවේ මුල්ම ස්වરૂපයයි අපි යොදා ගන්න ඕනේ. ඒක ඉතින් මේ පාඩමට විතරක් පොදු නීතියක් නෙවෙයි. ඉංග්‍රීසි භාෂාවේ පොදු නියතයක් මේක. මෙන්න මෙවැනි උපායශීලී ක්‍රම තුලින් තමයි ඔයා ඉංග්‍රීසි ඉගෙනගෙන මතක තියාගන්න ඕනේ. දැන් බලන්නකෝ I we you they. I we you they වැනි කතෘපද සමගත් වෙනත් ඕනෑම බහුවචන කතෘපදයක් සමගත් මෙන්න මෙහිමයි ක්‍රියාපදයේ යොදන්නේ. I want මට ඕනේ. අතීත කාලයේදී මේ උච්චාරණය කරන්න වඩාත් නිවැරදි ක්‍රමය තමයි wanted. I wanted මට ඕන වුණා. මට ඕන වේවි. I will want. I will want මට ඕන වේවි. he she it වැනි කතෘපද සමග අපි භාවිතා කරන්න ඕනේ she wants. She wants. He wants. ඔන්න ඔය විදිහටයි. ඇයට ඕනේ. She wants. ඇයට ඕන කළා. ඇයට ඕන වුණා. She wanted. අනාගත කාලයේදී අපි will භාවිතා කරන බැවින් නැවත wants යොදන්න බෑ. ඒ වෙනුවට අපි කියන්න ඕනේ කොහොමද? She will want කියලා. ඇයට ඕන වේවි. මෙන්න මේ විදිහට ඔයා පළවෙනි වටේදී වර්තමාන අතීත අනාගත කාලයට අයිති සරල වාක්‍යයක් නිර්මාණය කිරීම ආරම්භ කරන්න ඕනේ. ඇත්තටම මේක සම්පූර්ණ වාක්‍යයක් නෙවෙයිනේ. දැන් බලන්න ක්‍රියාපදයේ ගාවින් නැවතිලා තියෙන්නේ. එතනින් එහාට අපි යම් දෙයක් ලිවිය යුතුයි. එතකොටයි මේ වාක්‍ය සම්පූර්ණ වෙන්නේ. නමුත් ඒ ලියන එක නෙමෙයි මහා ලොකු වැඩේ. මෙන්න මේ ක්‍රියාපදය කතෘපදයට ගැලපෙන ආකාරයෙන් නිවැරදිව භාවිතා කරන්න පුළුවන් වීම තමයි වාක්‍යයක් ගොඩනැගීමේ ප්‍රධානම අවශ්‍යතාවය වෙන්නේ. එහෙමනම් ඔයා මුලින්ම හුරු වෙන්න ඕනේ මෙන්න මේ දේ. ඉන් පස්සේ ඔයාට මේ වාක්‍ය දීර්ඝ කරගන්න පුළුවන්. ඊටාම පහසුයි. අපිට දැන් කියන්න පුළුවන් මට මුදල් ඕනේ. I want money. මට මුදල් ටිකක් ඕනේ. I want some money. ඉතින් බලන්න සරලයි. මට මුදල් ඕනේ වුණා. I wanted money. මට මුදල් ටිකක් ඕනේ වුණා. I wanted some money. ඔයාට මුදල් ඕනේ වේවි. You will want money. දැන් බලන්නකෝ. ওই විදිහට වාක්‍ය නිර්මාණය දීර්ඝ කරමින් කරගන්න පුළුවන්. ඒකට නෙවෙයි මුල් වටේදී උත්සාහවන්ත වෙන්න ඕනේ කතෘපදයට ගැලපෙන විදිහට නිවැරදිව ක්‍රියාපදයක් කොහොමද තියාගන්නේ කියලායි කෙනෙක් මුලින්ම ඉගෙන ගන්න ඕනේ. මේක තේරුම් ගන්න බැරුව වාක්‍යයක් කොයිතරම් දුරට දිගට දිගේ හැදුවත් එය නිවැරදි වෙන්නේ නැහැ. ඒ නිසා මෙන්න මේ විදිහට තාම සරලව ක්‍රමවත්ව විධිමත්ව ඔයාට ටෙන්සස් පාඩම යලිත් මුල ඉඳන් මගෙන් ඉගෙන ගන්න අවශ්‍ය නම් ඔයා කමෙන්ට් සෙක්ෂන් එකේ මේ පාඩම් මාලාව සම්බන්ධව ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම දක්වන්න ඕනේ. ඒ වගේම මේ වීඩියෝව ඔයාගේ යාළුවෝ අතරේ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මෙම සියලුම වාක්‍ය නැතාර්ථයෙන් කොහොමද ලියන්නේ? මේ වාක්‍ය ප්‍රශ්නවලට හරවන්නේ කොහොමද? මෙන්න මේ සම්බන්ධව ඉදිරි පාඩම් වලදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඊටාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුළ ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්නත් පුළුවන්.
ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.